We got some beautiful women that come with the season. Dressing in sari, she might be the reason. Call on my killer, the skins on the cinnamon. Riding the train up to Ella, we even. Yeah, cinnamon, cinnamon තමයි. අනේ මේ උඹලගේ ඇතිට හල් කරන්න යකෝ මේ පුදුම රටක් නෙමෙයි මේ ලත් ට්‍රෙන්ඩ් එකක් කරන්න වේද? ඈ දැන් මේ මටත් කෑ ගහගෙන ඉන්නේ කට්ටිය මේ සිනමන් කලර් නෙමෙයි කියලා. සිනමන් වුණා මොනා වුණා යකෝ ඔය සිනමන් වලට වඩා මම ගෝල්ඩන් කලර්, ගෝල්ඩන් රිට්‍රීවර් කෙනෙක් මම. ඉඳලා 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 වෙසක් එකට ටික්ටොක් එක පැත්තේ ගියා. ගියපු වෙලේ ඉඳන් හැම එක්කෙනාම මේ සිනමන් කලර් නෙමෙයි කී කී අර මේකේ කී කී අල්ලි ප්‍රශ්න කොට කොළුවට දාලා තියෙන්නේ. මගේ තුළු කරලා ගියා. ඒ තිබ්බ ප්‍රෙෂර් එකට මමත් එහෙම ටික්ටොක් එකක් කරලා දැම්මා. ඔය ටික්ටොක් එකේ තියෙන ඔන්න කට්ටිය කියලා බලගන්න. හරිද? මේ ඒක එවියට ඔයාලා ඔය සිනමන් කලර් අරකයි මේකේ කියාට ඔයාලා කවුරුවත් දන්නේ නෑනේ මම ඉන්නේ සිනමන් ලේන් එකේ. හරිද? අපි ඉන්නේ මේ සිනමන් ලේන් එකේ. කුරුදු වත්තේ ඉඳ මම සිනමන් ලේන් එකේ ටික්ටොක් කෝජෝ. හරිද? ඉඳ කට්ටිය මුකුත් කියාගෙන ඉන්න බෑ. හරි මේ මං පොඩි වීඩියෝවක් කරේ හරිද? මේ මං එච්චර සැර නෑ හොඳේ මේ අපේ අක්කත් මං දිහා බල බල ඔරවනවා මං මොකද මේ මෙච්චර සැරට කෑ ගහන්නේ කියලා. පිස්සු දන්නේ මං එහෙම සැර එක්කෙනෙක් නෙමෙයි. ඉතින් අනේ කියන්නකෝ අද මොනවද ඔයාලා විශේෂ ප්ලෑන්ස්? අද නම් ඉතින් සුපර් සුපර් ටින්කිරි වෙන දන්සල් ඇති. මමත් අපේ යනවානේ දන්සල් වඳින්න මොන විකාරයක්ද බෑ හැමදාම හදලා දෙන කෑම කන්න බෑ නේ. දන්සලකට ගිහලා සුපිරි ආතල්ලයක් ගන්න ඕන මේ පාර. දන්සල් වඳින්න යන කලින් මට දෙන දෙයක් ඔයාලට කියන්න. දැන් ඉතින් මේ දෙවෙනි සතියේ කියන්නේ දෙවෙනි සතියේ ජයග්‍රාහකයා තෝරන්න තමයි මම මේ හදන්නේ හරිද? හැබැයි ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ පළවෙනි සතියේ ජයග්‍රාහකයා කවුද අර කෞශල්‍ය ගුණරත්න අක්කා. ඒ සති ටිකේ කොමෙන්ට් කරා විතරයි. ඊට පස්සේ කොමෙන්ට් එකක් තිය මොකක්වත් නෑනේ. අඩුම තරමේ මේ අක්කට තෑගි ගන්නවත් තියක් කරන ඌමනාවක් නැද්ද කොහෙද? මට මැසේජ් එකක්වත් දැම්මේ නෑ. අනේ මන්ද මෙහෙම රටක් ඇදීනේ. එයා ඇත්තටම කිව්වොත් තාම මටවත් මැසේජ් එකක් දැම්මේ නෑ. අප තෑගි එවන්න කොහොමද කියලා කියන්නවත්. අනේ මන්ද මේ ඔයාලට තෑගි එපා දනේ. ඈ මං මේ උඩ බලාගෙන ඉන්නවා කූවනේ මෙයා මැසේජ් එකක් දානකන් කියලා. තාම එයාගේ මැසේජ් යන්නේ නෑ අපේ. ඔයා මේ දැන් හරි වීඩියෝ එක බලනවා නම් මේ මට මැසේජ් එකක් දාන්න හොඳේ. මම එවන්නම් තෑග්ග වගේ සයිස් එක අහලා දැනගන්න එපා ඉතින්. එහෙනම් ඉතින් මේ සතියේ ජයග්‍රාහකයා කවුද? ඉන්න බලන්න මම පොඩ්ඩක් YouTube එකට ගිහලා බලලා කවුද මේ පාර හොඳම ජයග්‍රාහකයා කියලා. හරි හරි දැන් ඔයාලා හිතන්න එපා මම මේ අක්කා ළඟට ගියා කියලා අපේ අක්කා ජයග්‍රාහකයා කියලා හරිද අපේ අක්කා. එහෙම නෙමෙයි හොඳේ. එහෙනම් ඉතින් මේ සතියේ ජයග්‍රාහකයා තමයි අඩේ මේ අයියා නම් හැබැයි දිනනවමයි කියලා මට හිතුණා. මොකද මේ අයියා පුදුම කමෙන්ට් එකක් දාන්නේ මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ කොහෙලේද? ඒ දෑ මුලින්ම බලලා තියෙන්නේ මෙන්න මේ අයියා තමයි. ඉතින් එහෙනම් අපේ මුණුසුන් සුබ පැතුම්. මං තම නම කිව්වේ නෑනේ. එහෙනම් ඉතින් මේ සතියේ ජයග්‍රාහකයා තමයි ටටර ටටර ටා ඔසඳ සත්සර අනේ තත්සර අයියා. ඔය අයියද මල්ලිද කියලා මං දන්නේ නෑ. හැබැයි මං හිතන්නේ මං ඔයාලට වඩා වැඩි මං මට තාම අවුරුදු දෙකමාරයිනේ. නෑ අවුරුදු එකහමාරයි. මං හිතන්නේ මම තමයි ඔයාලට වඩා වැඩි වන්. හරිද? ඒ හින්දා ඔයා මල්ලි කෙනෙක් වෙන්න ඕනේ. ඔසඳ තත්සර මල්ලි. එහෙනම් ඉතින් ඔයාට අපෙන් උණුසුම් සුබ පැතුම් පල්ලෙහා තියෙනවා අපේ Facebook page එකේ link එක. Page එකට ගිහිල්ලා අපි මැසේජ් එකක් දාන්න. එතකොට අපි ඔයාට reply එකක් දාන්න. එහෙනම් ඉතින් දිගට මැසේජ් කරගෙන යන්න ඕන මේ තව දෙයක්. හරිද? දැන් මෙහෙම මේ මැසේජ් කරා කියලා ඊට පස්සේ තෑගි හම්බුනාට පස්සේ ආයෙ එතනින් එහාට මේ කමෙන්ට් කරන්න නැතුව ඉන්න බෑ හොඳේ. එහෙම වුණොත් අපි ආයෙ තෑගි එවන්නේ නෑ. මොකද තෑගි එවන්නත් අපි සති දෙක තුනක් ගන්නවා නැත්තම් බෑනේ. එහෙනම් ඉතින් දිගටම අනික් කට්ටියත් කමෙන්ට් කරගෙන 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 යන්න. මොකද තව සති තුනයි තියෙන්නේ මේ ගිව් අවේ එක. ඊට පස්සේ අපි මේ ගිව් අවේ එක නවත්තනවා. බයි බයි.